අර බැට්මෑන් නකෝ. බැට්මෑන් ගැන කිව්වේ ඇත්තටම බැට්මෑන් නෙමෙයි. සරුංගල් අරන කාලේ තමයි ඔන්න ඇවිල්ලා තියෙන්නේ දැන් චීනෙ. ඒ කියන්නේ දැන් වින්ටර් එක සම්පූර්ණයෙන්ම වගේ ඉවරයි. දැන් ටික ටික රස්නේ ඒගෙන එන්නේ. ස්ප්‍රින්ග් එක පටන් ගන්න එන්නේ. ඉතින් අද මාර්තු 11 වෙනිදා. ඉතින් මේ වගේ තමයි ක්ලයිමේට් එක තියෙන්නේ. ස්ටුඩන්ට් කාලේ ඉතින් හැමදේම බැලන්ස් කර ගන්න ඕන හින්දා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක තමයි හොඳම ගමන් සග වෙන්නේ. දැන් මම යනවා සබ්වේ එකට. චෙක් ඉන් වෙලා පේමන්ට් එකත් ගෙවලා මම අද යන්නේ. මම වැඩ කරනවා ලංකාවේ බ්‍රෑන්ඩ් එකට. ඉතින් ඒකේ වැඩ ටිකක් තියෙනවා. ඒ ටික කරන්න යන ගමන් තමයි මේ වීඩියෝ ටික ඔයාලට ගන්නෙ. කොහොමද සාමාන්‍යයෙන් දවස ගෙවෙන්නේ කියලා කරලා. සාමාන්‍යයෙන් අපි මෙට්‍රෝ එකේ යද්දී අපිට මෙට්‍රෝ ලයින් දෙකක යන්න වෙනවා. මට දැන් මේ යන තැනට යන්න යන්න. මෙහෙ චීනේ ලයින්ස් වලට තමයි බෙදලා තියෙන්නේ. මං දන්නේ අනිත් රටවල් වලත් එහෙම වෙන්නේ නැති මෙට්‍රෝ තියෙන රටවල් වල. මං ඒ කියන්නේ ලොකුවට දන්නේ නැහැ. මං මුලින්ම එක ලයින් එකකින් ගිහලා එතනින් මාරු වෙලා ඊළඟ ලයින් එක යන්න වෙනවා. එතකොට අපිට ට්‍රේන් දෙකක යන්න වෙනවා. මෙට්‍රෝ දෙකක යන්න වෙනවා. ඉතින් එහෙම තමයි මේ මෙට්‍රෝ සිස්ටම් එක තියෙන්නේ. සමහර වෙලාවට දුරට යද්දී මෙට්‍රෝ ලයින් තුනක හතරකට මාරු වෙන්න වෙන අවස්ථාවලුත් තියෙන ඕන තරම්. ඉතින් මේ පෙන්නන්නේ මම යන පාර. ඇත්තටම මම කීවෙනි ස්ටේෂන් එකේද බහින්නේ කියන එක මම මැප් එකේ එක්ක බලලා නැත්තම් මගේ ඔළුවේ තියෙන ටික කාලයක් යද්දී ඒක පුරුදු වෙනවා. තව දෙයක් තමයි මෙහෙ මේ ලයින් එකෙන් ලයින් එකට පාටක් තියෙනවා. ඒ පාටෙන් තමයි ඒ ලයින් එක රෙප්‍රසන්ට් කරන්නේ. ට්‍රේන් වෙනස්, ඒ ලයින් එකේ හැම දෙයක්ම මේ තියෙන පාටින් තමයි තියෙන්නේ. මේ තියෙන අද ක්ලයිමේට් එක, අද ක්ලයිමේට් එක හොඳයි. සම්පූර්ණයෙන්ම අවුව පායලා අද නියම දවසක්. මේ තියෙන මං ආපු මෙට්‍රෝ ලයින් එක. මේ මෙට්‍රෝ ලයින් එක තමයි මම ආවේ.